நமது நாட்டுக்கு தேவையான எதிர்கால தலைமைத்துவத்தை உருவாக்க வேண்டுமாயின் அழகியல் மற்றும் விளையாட்டு போன்ற துறைகளூடாக கிடைக்கும் அனுபவத்தை ஆரம்ப கல்வியிலிருந்தே பிள்ளைகளுக்கு பெற்றுக் கொடுக்க வேண்டும் என கல்வி, உயர்கல்வி மற்றும் தொழிற்கல்வி அமைச்சரும் பிரதமருமான கலாநிதி ஹரணி அமரசூரிய தெரிவித்துள்ளார். குருநகல் மாவட்டத்திற்கான கல்விசார் கண்காணிப்பு விஜயத்தின் ஒரு கட்டமாக நேற்றைய தினம் பொல்பித்திகம தேசிய பாடசாலையில் நடைபெற்ற புஞ்சு ஹப்பனு 2026 ஆரம்ப பிரிவு இலக்கியத்திறன் மதிப்பீட்டு விழாவில் கலந்து கொண்டு உரையாற்றும் போதே பிரதமர் இதனை குறிப்பிட்டார். பொல்பித்திகம வலயத்தில் உள்ள 49 பாடசாலை மாணவர்களின் பங்கேற்புடன் நடைபெற்ற இந்த விழா முழு நாட்டிற்கும் ஒரு சிறந்த உதாரணம் என பாராட்டிய பிரதமர், ஒரு பிள்ளையை சரியான பாதையில் வழிநடத்துவதற்கு ஆரம்ப கல்வி மூலம் வழங்கப்படும் அடிப்படை அத்திவாரம் மிக முக்கியமானது எனவும் சுட்டிக்காட்டினார். மேலும் நாடளாவிய ரீதியில் மாணவர்களிடம் மறைந்திருக்கும் திறமைகளை வெளிக்கொணர வாய்ப்பளிக்கும் புதிய கல்வி முறையை உருவாக்க அரசாங்கம் முயற்சித்து வருவதாகவும் அவர் இதன் போது தெரிவித்தார். இதனைத் தொடர்ந்து பொல்பித்திகம மகுல்பொத்த மகா வித்தியாலயத்தில் அமையவுள்ள புதிய 2 மாடி கட்டிடத்திற்கான அடிக்கல்லையும் பிரதமர் நாட்டி வைத்தார். 45 மில்லியன் ரூபாய் முதலீட்டில் நிர்மாணிக்கப்படவுள்ள இந்த கட்டிடம் 2027 ஜனவரி மாதம் மாணவர்களிடம் கையளிக்கப்படவுள்ளது. இந்நிகழ்வுகளில் விவசாய மற்றும் கால்நடைத்துறை பிரதி அமைச்சர் நாமல் கருணாரத்ன, குருநாகல் மாவட்ட பாராளுமன்ற உறுப்பினர் கீதா ஹேரத், மகா சங்கத்தினர் மற்றும் கல்வி அதிகாரிகள் உள்ளிட்ட பலரும் கலந்து கொண்டனர். මේ විදියට අපිට කොට්ටාසෙන් කොට්ටාසේ අපිට මෙහෙම ගොඩනගා ගන්න පුළුවන් නම් අපි බලාපොරොත්තු වෙන ලෝකේ අපිට හදාන්න පුළුවන්. මේ දරුවන් හරිම දක්ෂයි. හරිම දක්ෂයි. මම දැක්කේ ඔබ කිව්ව විදියට දරුවන් කීප දෙනෙක් මම අද දැක්කේ. නමුත් ඒකෙන් පෙන්눔 කරනවා මේ ප්‍රදේශයේ ඉන්න දරුවන් කොච්චර නිර්මාණශීලීද. අපි ඒගොල්ලන්ට අවස්ථාව දුන්නම, ඒ ලෝකය පොඩ්ඩක් විවෘත කරලා දුන්නම ඒගොල්ලන්ට යන්න පුළුවන් දුර අපි ඒවා සංගවා තබා ගැනීම, එහෙම නැත්නම් ඒවට ඉඩ නොදීම මොන පවක්ද නේ? මේ අපි එක කොට්ටාසයක අපිට මෙහෙම දක්ෂතා හම්බ වෙන්නේ. අපි මේ රටේ අධ්‍යාපන කොට්ටාස කීයක් තියෙනවද? මම හිතනවා අපි මේ කොට්ටාසේ මෙහෙමනම් හැම කොට්ටාසයක් තුලම කොහොමද ඇද්ද? කොහොමද ඒ සැඟවුණු දක්ෂතා තියෙන ළමයින් ඇද්ද? අවස්ථාව එනකන් ඒකට පොඩි තල්ලුවක්, පොඩි අවස්ථාවක් අපි දෙන්න තියෙන. ඊට පස්සේ ඒගොල්ලන්ට ඒ පිහාටුව ඇති පියාඹගෙන ඉදිරියටම යන්න. ඒකයි අපි දෙන්න ඕනේ. ඒ පුංචි ඒ පොඩි විවෘත කිරීම, ඒ අවස්ථාව තමයි දරුවන්ට අවශ්‍ය වෙන්නේ. ඒක තමයි අපි මේ අධ්‍යාපනය තුලින් කරන්න හදන්නේ. ජනප්‍රිය පාසලකට යනවද නැද්ද කියන එක නෙවෙයි. පහේ ශිෂ්‍යත්වයේ පාස් වෙනවද නැද්ද කියන එක නෙවෙයි. ඒවා අවශ්‍යයි. විභාග පාස් වෙන්න ඕනේ. ඒවා එහෙම ඒ ප්‍රතිඵල ගන්න ඕනේ. නමුත් අධ්‍යාපනය කියන්නේ ඒක විතරක් නෙවෙයි. ජීවිතය කියන්නේ ඒක විතරක් නෙවෙයි. සෞන්දර්ය, ක්‍රීඩාව, සමාජ වගකීම, මේ සියල්ලම අපේ දරුවන් ලබා ගත්තම තමයි, ඒ හැඟීම ලබා ගත්තම තමයි අපිට මේ රටට අවශ්‍ය ඒ නායකත්වය, ඒ පුරවැසිය අපිට බිහි කරන්න පුළුවන් වෙන්නේ. දරුවන්ට දරුවන් ලෙස සැහැල්ලුවෙන් මෙහෙම අධ්‍යාපනය ලබා ගන්න, මෙහෙම සිනාමුසු මුහුණින් ඉන්න, ඒක තමයි අපි දෙන්න ඕනේ. අධ්‍යාපනය පාසලක් කියන්නේ දරුවන්ට බරක් නොවි, දරුවන්ට ආදරය ලැබෙන, රැකවරණය ලැබෙන, ජීවිතයට මුහුණ දෙන්න අවශ්‍ය කුසලතා, දක්ෂතා, දැනුම දෙන තැනක් බවට අපි පත් කරන්න උත්සාහ කරන මේ ගමනේදී ඔබ සියලු දෙනාට අපිත් එක්ක ඉන්නවා කියන එක මට විශ්වාසයි. உறுதிப்படுத்தப்பட்ட உண்மை செய்திகளை உடனுக்குடன் தெரிந்து கொள்ள ஆயுள் மீடியாவை ஃபாலோ செய்யுங்கள்.